සුබම සුබ දවස පිළිගන්නවදත් මගේ යාළුවෝ හැමෝටම. ඔන්න අද අරන් වෙලා තියෙන්නේ ඔන්ලයින් හරහා සල්ලි earn කරන්න පුළුවන් සුපිරිම සයිට් එකක් ගැන තමයි අද මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මම අද ඔයාලට කතා කරන්නේ අන්තර්ජාලය හරහා සාර්ථක මුදල් earn කරන්න පුළුවන් තවත් හොඳ වෙබ්සයිට් එකක් ගැන. ඉතින් ඔයා මේකට හරියට වැඩ කරොත් දවසට ඔයාලට earn කරන්න පුළුවන් අඩුම ඩොලර් 50ක්. සහ ඔයාගේ ස්කිල් එක අනුව ඔයා earn කරන මුදල වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට ලංකාවේ ගොඩක් අය මේ සයිට් එකේ වැඩ කරන ගොඩක් අය ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් Facebook එකේ සර්ච් කරලා බලන්න ඕන තරම් group වල සහ page වල මේ සයිට් එක ගැන කතා කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ group වලට join වෙලා ඒකේ වැඩ කරන අයත් එක්ක හොඳ advice අරගන්න. ඉතින් ඔයාලට මේක කරන්න තියෙන්නේ ad click කරනවක්වත් මයින් කරනවා trade කරනවක් නෙමෙයි තියෙන්නේ. තමන්ගේ හැකියාව නැත්නම් ඔයාගේ skill එක තියෙනවා නම් ගොඩක් ලේසියි මේ සයිට් එක හරහා මුදල් earn කරන්න පුළුවන්. ඔයා හිතන්න ඔයාලා graphic design පැත්ත පුළුවන් නම් නැත්නම් web traffic පැත්ත video editing logo editing එහෙම නැත්නම් type කරන්න පුළුවන් නම් මේ සයිට් එකකට ලොකු මුදලක් earn කරන්න පුළුවන්. සහ මේක තවත් jobs තියෙනවා. සහ මේකේ job 1800 වඩා වැඩි ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් කැමති එකකට ස්කිල් එකක් තියෙනවා නම් ඔයාලට බහුරට ස්කිල් එකක් නැත්නම් ඔයාට පුළුවන් ඔයා මේ සයිට් එකත් එක්ක කැමති ජොබ් එක තෝරගෙන ඔයාලට පුළුවන් YouTube එක සර්ච් කරන්න ඔයා කරන්න ආස ස්කිල් එකට අදාළ ටියුටෝරියල්ස් YouTube එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මේ ස්ටඩිස් කරලා මේ සයිට් එකත් එක්ක ඔයා වැඩ කරොත් ඔයාලට පුළුවන් අඩු මාසයකට ඩොලර්ස් 1000කට එහා වැඩි ප්‍රමාණයක් මුදල් earn කරන්න. ඉතින් මම අද කතා කරන්නේ කොහොමද මේ සයිට් එකත් එක්ක type කරලා ඒ කියන්නේ අර ස්කිල් එකක් නැති වුණත් මේ ජොබ් එක කරලා ඔයාලට හොඳ මුදලක් earn කරන්න පුළුවන්. ඉතින් මේක තවත් ගොඩක් ජොබ්ස් තියෙනවා. නමුත් අද මම කතා කරන්නේ ටයිප් කරලා කොහොමද මේ සයිට් එක කරා ලොකු මුදලක් උපයන්නේ කියලා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකෙන් සහ PC එකෙන් කරන්න පුළුවන් මේක. නමුත් මම රෙකමන්ඩ් කරන්නේ ඔයා PC එකෙන් හරි ලැප්ටොප් එකකින් කරන්න කියලා. ඒ වගේම මේ වැඩ කරද්දී ඉංග්‍රීසි knowledge එක නැති වුණත් කමක් නැහැ. ඔයාලට පුළුවන් ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේටර් පාවිච්චි කරන්න. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරනවා කොහොමද නිවැරදි account එකක් create කරන්න කියලා සහ කොහොමද ඔයා ජොබ් එකට apply කරන්න කියලා. සහ ඒ වගේම ඔයාලට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපි earn කරන්න මුදල් කොහොමද ගන්න කියලා. ඒන්නේ වලට මම දන්න දෙයක් කියන්නම්. ලංකාවට ගන්න ලේසිම ක්‍රමයක් එකක් තමයි PayPal. අනිත් එක තමයි මේ සයිට් එක කරා ඩිරෙක්ට්ම බැංක් account එක ගන්න පුළුවන් සල්ලි. ඒක තමයි විශේෂයෙන්ම මේ වීඩියෝ කරන් ඉන්න හේතුව. එහෙනම් වැඩි කතා නොකර අපි ඉක්මනින්ම යමු වීඩියෝ එකට. මම පසුදු හිටිය ආරච්චි. එකටම ඔයාට මේ සයිට් එකට එන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔයාට පුළුවන් මම පල්ලේ description area දාලා තියෙන link එක. ඔයාට ඒ link එකකින් ලේසියෙන්ම මේ සයිට් එකට join වෙන්න පුළුවන්. නැත්නම් ඔයාට පුළුවන් කැමති browser එක පාවිච්චි කරන්න. මම Chrome browser එක open කරගෙන search bar එකේ type කරගන්නවා freelancer.com කියලා. ඊට පස්සේ enter කරන්න. හරි දැන් අපි ඇවිල්ලා ඉන්නේ interface එකට. ඔයාට පොඩි link එකකින් ඇවිල්ලා කෙලින්ම මේ interface එක log වෙන්න. ආවම ඔයාට මේ පල්ලෙහාට ගිහින් බලා ගන්න පුළුවන්. Amazon, Facebook, Deloitte, ඒ වගේම NASA, ඒ වගේම IBM, Airbus සහ Google මේ ලොකු ආයතනත් මේ සයිට් එක කරහා මොකක් හරි ඩිසයින් එකක් කරගන්න මෙයාලත් එක්ක එකතු වෙන බවට තමයි මෙතනින් පෙන්නලා තියෙන්නේ. ඒ වගේම පල්ලෙහාට ගියා බලන්න පුළුවන් මෙයාලගේ මේ සයිට් එක ගැන ඩීටේල්ස්. ඒ වගේම තව පල්ලෙහාට ගියාම පේනවෙති ජොබ් 1800 වඩා වැඩි ප්‍රමාණයක් වෙන මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන තියෙන logo designing, package designing, mobile designing, WordPress, website product designing ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා මෙතන. ඉතින් ඔයාගේ ස්කිල් එක අනුව මේ දේවල් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාලා හිතනවාද මේ සයිට් එක Fiverr සයිට් එකට වෙනසක් නැහැ කියලා. නමුත් Fiverr සයිට් එකයි මේ සයිට් එකේ වෙනසක් තියෙනවා. මොකද Fiverr සයිට් එකේ වෙන්නේ අපිට මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් ඒ කියන්නේ geek එකක් හදලා පබ්ලිෂ් කරාට පස්සේ කවුරු හරි බයර් කෙනෙක් අපේ වැඩ හොඳයි නම් ඒ අය අපිට ජොබ් එක ලබා දෙනවා. නමුත් මේකේ එහෙම නෙමෙයි. මේකේ අපිට තියෙන්නේ මේගොල්ලෝ වැඩ කරන අය දානවා ජොබ් එකක්. මට වෙන මෙහෙම කෙනෙක් ඕනේ. උදාහරණයක් කිව්වොත් මම වීඩියෝ එකක් එඩිට් කරලා ඕන කියලා. එයා දානවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකට ඇප්ලයි කරන්න. ඇප්ලයි කරාට පස්සේ අපිට අපේ ගානක් අපි මේකට දාලා අපිට ඇප්ලයි කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඇප්ලයි කරපු කෙනා හොඳයි නම් එයාගේ මේ ඇක්සෙප්ට් කරනවා. අපිට වැඩේ කරලා සැලරි ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මේ සයිට් එක කරන්න තියෙන්නේ. හරි දැන් අපි බලමු කොහොමද මේකේ account එක සාර්ථකව හදාගන්නේ කියලා. ඔයා මුලින් මේ සයිට් එකට ආවට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති earn money freelancing tab එකක්. මේක press කරන්න. ඊට පස්සේ මේන window එකට පුළුවන් Facebook account එකෙන් හරි නැත්නම් email එකෙන් මේකට join වෙන්න. ඉතින් මම recommend කරන්නේ email එකෙන් log වෙන්න කියලා. මොකද ඔයාලට payments ගනිද්දි ගොඩක් ලේසි වෙයි email එක ඇඩ් කරලා තිබ්බොත්. මෙතන මගේ email එකෙන් තැනට මම verify කරපු email එකක් දෙනවා. ඊට පස්සේ password එක මම දෙනවා හොඳ strong password එකක්. ඒ කියන්නේ capital simple ඒ වගේ hashtag සහ numbers වගේ හොඳ strong password තමයි මෙතන මම දෙන්නේ. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා I agree to the freelancer කියලා. මෙන්න මේක ටික් එකක් දෙන්න. ඊට පස්සේ මෙතන join freelancer click කරන්න. ඊට පස්සේ මේන window එකේ අපිට user name එකක් දෙන්න වෙනවා. ඔයාලට කැමති user name එකක් දෙන්න පුළුවන්. නැත්නම් මෙතන පල්ලෙහා suggestion කරලා තියෙනවා. ඔයාලට කැමති ඉතින් තෝරලා දෙන්න පුළුවන්. මම මේ විදිහට type කරගෙන හැබැයි ඔයා මේ දුන්න user name එක නැවත change කරන්න බෑ. ඊට පස්සේ මෙතන next click කරන්න. click කරාට පස්සේ මේන window එකේ අපෙන් අහනවා අපේ account type එක මොකක්ද කියලා. අපි මෙතන කරන්නේ සල්ලි හොයන කෙනෙක් නිසා අපි මෙතන I want to work
කියන එක ක්ලික් කරන්න ඕන. ඒ වගේම ඔයා මේක වැඩ කරන කෙනෙක්ට වැඩ දෙන අයෙක් නම් මෙතන පල්ලෙහාට I want to hire කියලා ඒක ක්ලික් කරන්න. ඉතින් අපි මේක වැඩ කරන නිසා I want to work කියන එක මම ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. මෙතෙන් ඊට පස්සේ ඔයා කරන්න ඕන දේ තමයි ඒ කියන්නේ ඔයා කරන ස්කිල් එක අනුව ඔයා මෙතන ජොබ් එක තෝරගන්න ඕන. ඉතින් ඔයාලා මෙතන ගොඩක් ජොබ්ස් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මම මේක අද කතා කරන්නේ කොහොමද ටයිප් කරලා මේක සල්ලි හොයන්නේ කියලා. මෙතන ඔයාලට බලන්න පුළුවන් data entry and admin කියලා. මම මෙතන සිලෙක්ට් කරනවා. මෙතන සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මේකේ තියෙන ජොබ්ස් ටික බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන බලන්න පුළුවන් data entry යටතේ ජොබ්ස් 1104ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Excel වල තියෙන 837ක්. ඒ වගේම data processing 513ක් බලා ගන්න පුළුවන් jobs. ඒ වගේ web search ඔයාලට කැමති කැමතින් තෝරගන්න පුළුවන්. මම මෙතන search කරගන්නවා data entry. ඊට පස්සේ Excel, ඒ වගේ transaction, ඒ වගේ ඔයාලට කැමති skill 20ක් තමයි මෙතන add කරගන්න පුළුවන්. ඒ වගේ අපි select කරන jobs ටික tag එකක් විදිහට මේ add වෙනවා. මම මෙතන typing පැත්තෙන් විතර jobs තෝරගෙන ඉතින් ඔයාලට job 20ක් වෙනකන් select කරගන්න පුළුවන්. මම මේක select කරගෙන මෙතන පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා ඇති next කියලා button එක අන්න එක press කරන්න. ඊට පස්සේ මේන වින්ඩෝ එකට පේනවා ඇති link your account කියලා. මෙතන ඔයාගේ Facebook account එකත් මේක link කරන්න පුළුවන්. ඒ වගේම linking account එකක් තියෙනවා නම් මේක link කරගන්න පුළුවන්. ඉතින් දැන් මම Facebook විතරක් link කරගන්නවා. ඒක ඔයාලට කැමතිනම් විතරයි. නැත්නම් ඔයාලට මේ වින්ඩෝ එක skip කරලා දාන්න පුළුවන්. මම දැන් Facebook account link කරන්න හදන්නේ. මෙතන plus icon select කරලා ඊට පස්සේ මේන වින්ඩෝ එකේ මම email address or phone number කියන එකට email එක දීලා ඊට පස්සේ password දීලා මෙතන login in වෙන්න. ඊට පස්සේ මේන වින්ඩෝ එක ඔයාගේ account එක නම් continue කරන්න. හරි දැන් මෙතන ඔයාලට හරියට පේනවා ඇති. ඒ කියන්නේ මගේ Facebook account මේක ලින්ක් වුණා. හරියට පස්සේ මම මෙතන next button එක select කරනවා. ඊට පස්සේ මේන වින්ඩෝ එකේ profile details තමයි අහන්නේ. ඒකට ඔයාගේ real photo එකක් දෙන්න පුළුවන්. නැත්නම් logo එකක් වගේ මේකට add කරගන්න පුළුවන්. ඉතින් automatically මගේ Facebook එකේ photo එක තමයි add වෙලා තියෙන්නේ. ඊට පස්සේ යන what is your name කියලා. එතන පල්ලෙහෙන් අහනවා please use your real name as this will be required for identity verification කියලා. ඒ කියන්නේ මේක verify කරගන්න අපේ real details දෙන්න ඕන. first name එක last name එකටයි. හරි ඒක type කරගෙන පල්ලෙහා next button select කරන්න. හරියට පස්සේ මෙතනට ආවට මේලා කියනවා ඔයාගෙන පොඩි විස්තරයක් කරන්න එක ලයින් එකකින්. ඒ කියන්නේ මෙතන graphic designing කරනවා නම් තනි වචනකින් මෙතන දෙන්න ඕන. ඉතින් මමද කරන්නේ typing නිසා මෙතන මම දෙනවා typing and writer කියලා. අන්න ඒ වගේ ඔය කරන skill එක අනුව කැමති දෙයක් මෙතන ඔයාලට දෙන්න පුළුවන්. හරි මම මේ වගේ one line description එකක් දීලා ඊට පස්සේ මෙතන පල්ලෙහාන් දෙන්න ඕන describe yourself කියලා. ඒ කියන්නේ ඔයාගේ skill එක සම්බන්ධයෙන් නැත්නම් ඔයාගේ experience එක කොහොමද කියලා describe yourself කියන එකට දෙන්න පුළුවන්. මම කලින් හදාගත්තු එකක් තිබ්බා. මම මේක paste කරගන්නවා. මම ඒක description එකේ දාලා තියනවා. ඔයාලා daisy copy කරගෙන ඔයාලට පුළුවන් මේ description එක පොඩ්ඩක් change කරගෙන මේක add කරන්න. හරි මේක මම setup කරගෙන next button select කරනවා. හරියට මේන වින්ඩෝ එකේ ඔයගෙන් අහලා තිනවා ඔයාගේ භාෂාව මොකක්ද කියලා. ඒ කියන්නේ ඔයා කතා කරන භාෂාව මොකක්ද කියලා. ඉතින් ඔයා මෙතන අනිවාර්යයෙන් ඉංග්‍රීසි දෙන්න ඕන. මෙතන සිංහල නම් කොහෙත්ම දෙන්න එපා. මොකද ඔයාලට කිසිම ජොබ් එකක් හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන් ඔයා මෙතන type කරන්න ඉංග්‍රීසි කියලා. ඒ වගේම ඔයාලට තවත් භාෂා පුළුවන් නම් අනිවාර්යයෙන් මේක add කරන්න. ඊට පස්සේ ඔයාගේ birthday එක අහනවා. අනිවාර්යයෙන් මේ site එකේ වැඩ කරනවා නම් ඔයා අවුරුදු 16ට වඩා වැඩි කෙනෙක් වෙන්න ඕන. ඊට පස්සේ මේ වින්ඩෝ එක next කරන්න. ඊට පස්සේ මේන වින්ඩෝ එකකින් අහනවා මෙතනින් අපේ ඇඩ්‍රස් එක අහනවා. හරි ඔයා මෙතන ඇඩ්‍රස් එක දුන්නාට පස්සේ තවත් ඔප්ෂන් ටිකක් enable වෙනවා. මෙතන අපේ city එක දාගන්න ඕන. ඊට පස්සේ province එක සහ postal code එක. ඊට පස්සේ country එක automatic select කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ වින්ඩෝ එක next කරන්න. ඊට පස්සේ මේ වින්ඩෝ එකෙන් අපිට කියලා දෙනවා අපේ Gmail address එක. ඒ කියන්නේ ඔයා මේ account එකට log වෙනකොට දුන්න Gmail address එකට verify code එකක් එවලා තියෙනවා. ඊට පස්සේ ඔයා අන්නේ code එක click කරලා මේ account එක verify කරගන්න කියලා මම new tab එකක් open කරගෙන මෙතනින් මම Gmail වලට යනවා. ඊට පස්සේ මේ වගේ mail එකක් එවලා ඇති verify your email address කියලා මෙන්න මේ click කරන්න. ඊට පස්සේ මෙතන තියෙන verify your email address කියලා ඊට පස්සේ මේ button click කරන්න. ඊට පස්සේ මේ වින්ඩෝ එකෙන් බලන්න පුළුවන් thanks මසිදු your email is verified කියලා. ඊට පස්සේ මම මෙතන next button select කරනවා. හරි ඊට පස්සේ මේ වින්ඩෝ එකේ ඔයාලට පේනවා ඇති verify method එක තමයි add කරන්න ඕන. ඉතින් ඒ option එක මම skip කරනවා. මොකද මට දැම්ම අවශ්‍ය නැහැ මේකට add කරන්න. ඔයාලට පේන ඇති මම කලින් කිව්වා වගේ direct bank එකට සහ PayPal එක link කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මම දැන්ට මේක skip කරගන්නවා. නැවතත් මම මේ වින්ඩෝ එක back වෙලා මෙතන පල්ලෙහාට skip button press කරනවා. ඊට පස්සේ මේ වින්ඩෝ එකකින් ඔයාලට membership එකක් buy කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ membership එක buy කරොත් තමයි පළවෙනියටම මාසයක් ඇතුළතදී ජොබ් 100ට ඇප්ලයි කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි ස්කිල් 80ක් මේ ප්‍රොෆයිල් එකට දාගන්න පුළුවන්. ඉතින් අපි ෆ්‍රී වැඩ කරන නිසා ස්කිල් 20යි මේක ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ දවස් ගන්න මේක විත්ඩ්‍රෝස් ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රීලාන්සර් ඔෆර්ස් උත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක කරනවා නම් මාසෙකට $9.95ක් ගෙවලා මේ ඔප්ෂන් එක බයි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මේ ස්කිප් එක ප්‍රෙස් කරලා මේ වින්ඩෝ එක නෙක්ස්ට් වෙන්න පුළුවන්.
හරි දැන් ඔයාලට පුළුවන් සාර්ථක account එක හදාගන්න මේ step ටික අනුගමනය කරලා දැන් අපිට තියෙන මේ phone number එක verify කරගන්න. මෙතන තියෙනවා verify your phone number කියලා. මෙතන ඉස්සරහින් තියෙන verify your SMS කියන tab එක press කරන්න. ඊට පස්සේ අපි මුලින්ම Gmail එකට තමයි මේක log වෙන්නේ. මේගොල්ලෝ අපිට verify කරගන්න code එකක් කියලා තියෙනවා. ඔයා මෙතන type කරගන්න ඕන. හරි ඊට පස්සේ අපි නැවත Gmail එකට එනවා. මේ විදිහට අලුතින් email එක කියලා ඇති set up security phone number කියලා. මෙන්න මේක press කරන්න. ඊට පස්සේ මේ අය security code එක කියලා තිබෙන මේ විදිහේ මෙන්න මේක copy කරගන්න. copy කරගෙන ඊට පස්සේ මේ window එකට ඇවිල්ලා මෙතන paste කරගන්න. ඊට පස්සේ මේක submit කරන්න. හරි රසවාට මේ වගේ window එකේ step 2 විදියට ඔයාගේ phone number එක verify කරගන්න. මුලින්ම මෙතන country එකට ශ්‍රී ලංකා select කරගන්න. ඊට පස්සේ මෙතන phone number කියන තැනට ඔයා බිඳුව නැතුව ඔයාගේ number එක type කරන්න ඕන. ඔයා number එක type කරගෙන send verification code කියන එක press කරන්න. ඊට පස්සේ ඔයාගේ phone එක verify code එකක් එනවා. ඒක ඔයා මෙතන enter code වලට type කරගෙන මෙතන පල්ලෙහාට තියෙන verified code press කරන්න. ඊට පස්සේ මේ වගේ window එකක් එනවා verification successful කියලා. ඊට පස්සේ මම නැවත මේ interface එක මුලටම එන freelancer ගේ tab එක press කරලා ඉතින් අන්න ඒ විදිහට තමයි සරලව ඒ step ටික කරගන්නේ. දැන් ඔයාලට කිසිම කරදරයක් නැතුව මේ site එකේ වැඩ කරගෙන යන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද job එකට apply කරන්නේ කියලා. මෙතන උඩම ඔයාලට පේනවා ඇති browse screen tab එකක්. මෙන්න මේක press කරන්න. ඊට පස්සේ මේ window එකේ search by type කියන එකේ project කියන press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට කරන්න පුළුවන් job ටික. ඉතින් ඔයාලට මෙතන පළවෙනිම බලා ගන්න පුළුවන් rewriting එකේ job එකක්. මේක මෙයා මිනිත්තු 1කට කලින් දාලා තියෙන්නේ. මෙයාලා මේකට ගෙවන්න ඈස්තිලු $25 50 අතරේ. ඊට පස්සේ ටික පල්ලෙහාම බලා ගන්න පුළුවන් retype PDF into word කියලා. ඒ කියන්නේ මෙයාලා ළඟ තියෙන PDF එක word එකට convert කරලා තමයි අවශ්‍ය. ඉතින් මෙයාලා මේ convert කරලා දුන්නොත් මෙයාලා අපිට 100ක් 400ක් අතරේ මෙයාලා අපිට ගෙවනවා. ඒ වගේම අපිට පේනවා ඇති මෙතන හැම job එකකටම bits කියලා තියෙනවා. ඉතින් මේ bits කියලා කියන්නේ ඉතින් අපි මේ පළවෙනි job එක ගැන කතා කරලා ඉතින් bits දෙකයි තියෙන්නේ. ඒ කියන්නේ මේ job post එකට දැන් දෙන්නේ apply කරලා තියෙනවා. ඒ වගේම දෙන්නේ job විදිහට කතා කරොත් එහෙම මේකේ bits 24ක් තියෙනවා. ඒ කියන්නේ මේකට 24 දෙනේ දැන් apply කරලා තියෙනවා. ඉතින් මේ 24 දෙනාගේ එක්කෙනෙක් තමයි මේ job එකට තෝරගන්නේ. තෝරගෙන මේ job එක බාර දීලා එයා ඒ කාර්යය කරොත් එහෙම ඒ මුදල ලබා දෙනවා. ඒ විදිහට තමයි මේකේ jobs create වෙන්නේ. ඉතින් ඔයාලට පල්ලෙහාට ගියොත් බලන්න පුළුවන් job ගොඩක් තියෙනවා. ඉතින් ඔයා කැමති ඕනම job එකකට apply කරන්න පුළුවන්. මම ඔයාලට දැන් එකක් තෝරගෙන පෙන්නන්නම් කොහොමද හරියටම job එකක් apply කරන්න කියලා. මට අවශ්‍ය job එක මම මෙතන search bar එකේ search කරන data entry කියලා. ඊට පස්සේ මේ විදිහේ data entry tag එකට අදාළ තමයි job එක show වෙන්නේ. ඉතින් මම මේකට මේ data entry කියන job එක තෝරගන්නම්. දැන් ඔයාලට මේ window එකෙන් බලා ගන්න පුළුවන් මේ job එකේ end වෙන කාල සීමාව. ඒ කියන්නේ මේ කාල සීමාව ඇතුළත තමයි අපි job එකට apply කරන්න ඕන. ඒ වගේම ඔයාලට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් මේ job එක කොහෙන්ද apply කරලා තියෙන්නේ. ඒ වගේ විස්තර කිහිපයක්. ඉතින් මේ job එක දාලා තියෙන්නේ United States වලින්. ඒ වගේම ඔයා මෙතන පල්ලෙහාට ආවම බලන්න පුළුවන් complete your profile කියලා. මුලින්ම ඔයා මේ job එකට apply කරන්න කලින් ඔයාගේ profile එක complete කරන් ඉන්න ඕන. ඔයා මෙතන details ටික fill කරලා මෙතන අන්තිමට අපෙන් අහලා තිනවා hourly rate කියලා. ඒ කියන්නේ ඔයා පැයකට එක job එකට අය කරන මුදල කියලා. එයාලා දාන්න කියලා තියෙනවා. මේකට ඔයා දාගන්න පුළුවන් ඔයා පැයකට කොච්චර මුදලක් අය කරනවද කියලා. ඉතින් අපි අලුත් user කෙනෙක් නිසා අඩු මගයක් දෙන්න. මම මෙතන $2 වගේ දානවා. දාලා මෙතන තියෙන save button එක press කරන්න. හරි ඔයා මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට දැන් ඕන විදිහකට job වලට apply කරන්න පුළුවන්. හරි ඊට පස්සේම නැවතත් job එකට එනවා. ඔයාලට දැන් පුළුවන් bid එක place කරන්න. ඉතින් මෙතෙන්දී ඔයාලා අහලා තිනවා bid amount කියලා. ඉතින් ඔයාලට මේකට අලුත් කෙනෙක් නම් ඔයා මේකට දෙන්න පුළුවන් අන්තිම අගය දෙන්න. ඉතින් මම මෙතනට දෙනවා $10 කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අපිට $10 දෙන්න බෑ මෙතනට. අඩුම අපි $250ට වඩා මුදලක් තමයි දෙන්න ඕන. ඉතින් දැන් මම මෙතන type කරගන්නවා $250 කියලා. ඒ වගේ මේ කට්ටිය fee එක විදියට $25ක් කපා ගන්නවා. ඊට පස්සේ මෙයාලා අහනවා මේ project එක delivery කරන්න පුළුවන් කොච්චර දවසක් ඇතුළතද කියලා. ඉතින් ආයෙ පුළුවන් නම් මෙතන අඩුම දවසක් දෙන්න. මොකද අපේ job එකක් ගැනීමේ හැකියාව delivery කරන date එක අනුවත් ලැබෙනවා. ඔයාට පුළුවන් නම් දවසක් උපරිම දවස් දෙකක් වගේ දීලා ඊට පස්සේ ඔයාට පල්ලෙහාට ආවට පස්සේ බලා ගන්න පුළුවන් describe your proposal කියලා. ඔයා මේකට අනිවාර්යෙන් දා ගන්න ඕනේ. මට මේකට හොඳ skill එකක් තියෙනවා. සහ වසර ගණනාවක හොඳ experience එකකුත් තියෙනවා. ලොකු ආයතනවල මම වැඩ කරලා තියෙනවා කියලා සහ මට ඔබතුමා වෙනුවෙන් කරන්න පුළුවන් අඩුම ගාණකට කියලා. ඒ වගේ ඒ client සිත් ගන්න සුළු විදිහේ proposal එකක් දාලා මම මේ විදිහේ proposal එකක් දාගෙන මේ window එකේ පල්ලෙහාට වෙනවා. ඊට පස්සේ තියෙන place bid කියන බටන් එකක්. මේ බටන් ක්ලික් කරාට පස්සේ ඔයාගේ bid එක මේකට add වෙනවා. ඊට පස්සේ මේ client ඔයාගේ account එකේ review කරනවා. මේකේ දාලා තියෙන ඔක්කොම details මෙයා බලලා කොච්චර මේකට අය ගන්නවද කියලා බලලා එයාට ඔයා හොඳයි නම් අනිවාර්යයෙන්ම order එක දෙනවා. ඉතින් ඒක තමයි මේ site එකෙන් වෙන්නේ. දැන් ඔයාලා මෙතන බලන්න පුළුවන් අපි දාපු bid එක මේකට add වෙලා තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන පුළුවන් ඔයාගේ දාපු details edit කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයා සරලවම job එකට apply කරන්නේ.
හරි ඔය දැන් මේ වගේ තව බිට් එකකට ඔයාට ඕඩර් එකක් ආවට පස්සේ ඔයා කොහොමද දැනගන්නේ? මෙතන උඩම බලංගලුව my project කියලා. ඒ කියන්නේ ඔයා දාපු project එකට ඕඩර් එක මෙන්න මෙතනට පෙන්නනවා. ඒ වගේ මෙතන notification bell එකකිනුත් බලා ගන්න පුළුවන්. ඔයා දාපු job එකට මේක apply කරලා තියෙනවා නම් ඔයාට මෙතනට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ගිහලා අපේ job එක කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ job එක හරියට කරාට පස්සේ ඔයා earn කරන මුදල මෙන්න මෙතනට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන එකතු වුණාට පස්සේ ඔයාට withdraw එක ගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියන්නම් කොහොමද මේක සල්ලි withdraw කරන්න කියලා. ඔයා මේ tab එකෙන් පල්ලෙහාට එන්න. මෙතන තියෙන withdraw funds කියලා මේ ක්ලික් කරන්න. ඔයා ඒකට මේ account එකෙන් $30ක් එකතු කරන් ඉන්න ඕන withdraw ගන්න නම්. ඉතින් $30ක් වෙන එච්චර ලොකු අමාරුවක් නෙමෙයි. ඉතින් ඔයා මේ withdraw funds වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. express withdrawal, PayPal, Skill වලට ගන්න පුළුවන්. ඊට පස්සේ wire transfer කියලා. ඒ කියන්නේ කෙලින්ම මේ site එකෙන් ඔයාගේ bank එකට සල්ලි ගන්න පුළුවන්. හැබැයි ඒ ගන්නකොට යම්කිසි fee එකක් කැපෙනවා මේකෙන්. නමුත් ඒක සඳහන් කරලා නැහැ මේගොල්ලෝ ඒක. ඒ වගේ මෙයාලා කියලා තියෙන note එකක් වශයෙන් ඔයාලා මේ site එකෙන් පළවෙනි withdrawal කරනකොට දවස් 15ක් deliver වෙනවා කියලා. ඒ කියන්නේ දවස් 15කට පස්සේ තමයි ඔයාගේ withdrawal ඔයාගේ account එකට ගන්න පුළුවන්. එහෙම වෙන්නේ මුල් withdrawal විතරයි. ඊට පස්සේ ගන්න withdrawal පේ 40 හරි පේ 24 ගන්න පුළුවන්. ඉතින් මම මෙතන recommend කරනවා PayPal එකයි skill එකත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒකට fees කපා ගන්නෙත් නැහැ. ඒ වගේම ඔයා bank එකට ගන්නවා නම් යම්කිසි fee එකක් මේගොල්ලෝ කපා ගන්නවා. ඒක නිසා මේ PayPal හරි skill account එක use කරන්න අර ගොඩක් ලේසියෙන් මේ සල්ලි ගන්න පුළුවන්. ඉතින් ඔයා නැවතත් PayPal account එක මේ link කරන්න ඕන. ඒකට ඔයා මේ PayPal කියන උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ main window එකට පල්ලෙහාම පේනවා ඇති skip for now කියලා. මෙන්න මේ click කරන්න. ඊට පස්සේ මෙතන බලන්න බලන්න ඔයාට PayPal withdrawal කියලා මෙතන තියෙන option එකක් add a PayPal account කියලා මේක press කරන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතන ඔයා card එක link කරගන්න. ඊට පල්ලෙහාම PayPal option එක අන්න එතන tick එක open කරගෙන ඊට පස්සේ verify payment method දෙන්න. ඊට පස්සේ බලන්න main window එක ඔයාගේ PayPal account එක link කරගන්න. ඉතින් ඔයා මේකේ හරියට jobs complete කරොත් එහෙම හොඳ මුදලක් earn කරන්න පුළුවන්. අය ඔය වෙන job එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ site එකේ client ලා විශාල මුදලක් යොදවලා තමයි job එක create කරන්නේ. ඉතින් අපි යන්නේ job එක හරිය client එකකට දුන්නොත් අපිට අති විශාල මුදලක් ලබා ගන්න පුළුවන් මේ site එකෙන්. ඉතින් මෙතන තමයි job එක බලා ගන්න පුළුවන්. convert PDF in Word කියලා. ඉතින් මෙතන $250 750 තමයි මේ client ගෙවන්නේ. ඉතින් මේ වගේ එක job එකක් කරගත්තත් හොඳටම ඇති. මාසෙකට මේ site එක කරා ලක්ෂයක් උපයන්න. ඉතින් ඒ වගේම ඔයා මේ site එකේ තව තියෙනවා details ඔයාලට බලා ගන්න. ඉතින් මෙතන මම view profile ගියොතින් ඔයාලා මෙතනින් බලන්න පුළුවන් අපි job complete කරපුවා. ඒවට අදාළ අපේ review සම්බල තියෙනවා නම් මෙතන stars වලින් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ site එකෙන් බලන්න පුළුවන් අපේ email එක, phone number එක, Facebook එක verify කරන් තියෙන්නේ. ඒ වගේම ඔයාලට edit skill ගිහිල්ලා ඔයාලට නැවතත් skill මේක add කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ හැම tab එකම ඔයා open කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයා අදම මේ site එකත් එක්ක register වෙලා ඔයාගේ skill එක අනුව වැඩ කරන්න පටන් ගන්න. ඔයාලට හිතා ගන්න බැරි තරම් මුදලක් උපයන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ site එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. නැත්නම් Facebook කරා මට message කරන්න. ඒ වගේ මේ site එක පිළිබඳ තවත් විස්තරාත්මක videos ඕන නම් පල්ලෙහා comment එකක් දාන්න යන්න. එහෙම නැත්නම් Facebook එකේ message එකක් දාන්න. ඔයාලට මොකක් හරි මේ site එක ගැන ගැටලුවක් තියෙනවා message එකක් දාලා අහන්න. අනිවාර්යෙන් මම ඔයාලට කියලා දෙන්නම්. ඒ වගේම ඔයා තාමත් අපේ YouTube channel එක subscribe නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ bell notification එක all දාලා තියාගන්න. මොකද අපි දාන වීඩියෝ එක ඉතින් ඔය වගේ ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්. මම පසඳ හිටිය රච්චි.